සුබ දවසක්. ඔයා මේ එකතු වෙලා ඉන්නේ තුෂාර SL Academy YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ අපිට වටින WhatsApp chat password දාලා lock කරලා තියාගන්නේ කොහොමද කියන එක. ඉතින් අපිට පුළුවන් පෞද්ගලික WhatsApp chat lock කරලා WhatsApp එකේම හංගලා තියාගන්න. chat විතරක් නෙමෙයි group උනත් මේ හරහා හංගලා තියාගන්න පුළුවන්. හරි අපි යමු වීඩියෝ එකට. මගේ channel එක subscribe කරලා නැත්නම් වීඩියෝ එක වැදගත් කියලා ඔයාලට හිතෙනවා නම් මගේ channel එකත් subscribe කරගෙන යන්න. මේ වගේ වැදගත් වීඩියෝ ඉස්සරහට ගෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා notification bell එකත් click කරලාම තියාගන්න. අපි යමු වීඩියෝ එකට. මුලින්ම WhatsApp එකට යන්න. WhatsApp එකට ගියාන් පස්සේ අපිට ඕන contact එකට යන්න. contact එකට ඇතුළට inbox එක ඇතුළට ගියන් පස්සේ උඩ තියෙන headline එකටම touch කරලා setting වලට යන්න. contact එකේ setting එකට ඊට පස්සේ පහළටම යන්න. පහළටම ගියාම මෙන්න මෙතන තියෙනවා lock chat කියලා. අන්න ඒකේ tick එක දාන්න. tick එක touch කරන්න. ඒක touch කරාම මෙන්න මේ විදිහට message එකක් එනවා. ඒක continue දෙන්න. එතකොට ඔයාලගේ phone password එකත් එක්කම lock එක ඉල්ලනවා. pattern එකක් දාලා තියෙනවා නම් pattern එක ඉල්ලනවා. එතකොට ඒක lock වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඒක ආපස්සට ගිහින් බලන්න. ඒ ඔයාගේ chat එක පෙන්වන්නේ නැහැ. WhatsApp එකේ පෙන්වන්නේ නැහැ. මේ තියෙන්නේ පෙන්වන්නේ නැති විදිහට. ඉතින් ඒක ආපහු scroll කරපුවාම lock chat කියලා වෙනවා. ඒක touch කරන්න. touch කරපුවාම ඔයාගේ password එක ඉල්ලනවා. password එක දීලා බලද්දි තියෙන්නේ මේ lock කරපු chat එක. ඉතින් මේ විදිහට තමයි මේ chat එකක් lock කරගන්නේ. ඕනම එකක් group එකක් වුණත් ඔයාගේ contact එකක් වුණත් chat මේ lock කරගන්න පුළුවන්. ඉතින් මේක WhatsApp update එකෙන්ම දීලා තියෙන features එකක්. මේක ඔයාලා පාවිච්චි කරලා ඔයාගේ පෞද්ගලික දේවල් lock කරලා එහෙම තියාගන්න පුළුවන්. ආරක්ෂාව සඳහා හරි තියාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මොනම හෝ වැරද්දක් තියෙනවා නම් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම like එකක් දාන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. subscribe කරගෙන යන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. Everybody on the fake shit. I look around and feel like everybody is the fakest. I make this every day and I'm impatient, hoping one day I blow up from the basement. Statement.